පොඩ්ඩක් කල්ලාම ජම් ටීලා අම්මටද ආදීන් චන්ද මදින් ඉඳපහම කොරෝනා නේ යා මීලේ නීගේ වාල් එන්න ආදීන් ආදි මෙතන දෙකක් නැහැ. දුවක් කේක් කලකවන්නේ නැද්ද? ඔයාගේ බර්ත්ඩේ එකේ. යයි. අපත් අමන්දේ කේක් කලක අපල දෙන්න. ආදි නෑ මේ ඉදිරියට කවන්න එක නෑ. ඒ අයිසි. ඔන්නර කුළු දෙයක් අවු කරනවා. එපා. ඇත්‍රකේ. අයි මේ විදිහට හදාගත්තනේ මේකේ බර්ත්ඩේ ලස්සන කලාවක් තියෙනවා.